දැන් පොද පොඩ්ඩක් චුට්ටක් පොද කැඩිලා තියෙන්නේ. අපි දැන් වටේ යන්න හදන්නේ. අපි දැන් වටේ යන්න හදන්නේ. පොද පොඩ්ඩක් විනාඩි 15ක් විතර වගේ අඩු වුණා. වතුර පාරක් සියඹලා ගහ පල්ලේ අඩු වුණා. ඈ මොන තරම් ලස්සනට තිබුණු මගේ වත්තද මේ හැරි වතුර ගලලා නේ තිබ්බේ. මේ තියෙන වතුර තිබුණු තැන ගලලා තිබ්බේ. අපි දැන් පොඩ්ඩක් වටේ යන්න හදන්නේ. කාටද ආපදාව වෙලා තියෙන්නේ කියලා බලන්න යන්න හදන, කාටද ආපදාව වෙලා තියෙන්නේ කියලා. හරි. අපි දැන් වටේ යන්න හදන්නේ. අපි පොඩ්ඩක් වටේ ගිහිල්ලා එන්නම් ඈ. කම්මැලි ගෙදරට වෙලා ඉන්න. අලදොල ගංගා පිරිලා ඔහොම ඉන්නකො මං පෙන්නන්නම්. ෆෝන් එක තෙමෙනවා වහිනවා. මෙන්න මේ අපේ වත්තේ වතුර පාර හොඳේ. කොහොමද බෝක්කුවෙන් යන යෑම ගොයමක් තලාගෙන. අපි දැන් වටේ යන්න හදන්නේ ඕපුදු පොහොය. අපි දැන් ඕපුදු හොයන්න යන්න හදන්නේ. මල්ලි වටේ යනවා වගේ. ඕපුදු හොයන්න. ඔව් නගින්න.